Hi everyone, welcome to Saman Yapa YouTube channel. සරලයි නමුත් අත්‍යවශ්‍යයි. විනීත වෙන්න උත්සාහ කරන්න. විලාවට වැඩ කරන්න උත්සාහ කරන්න. කම්මැලි නොවෙන්න උත්සාහ කරන්න. මේ අර්බුදයෙන් ගොඩ එන්න උත්සාහ කරන්න. මෙන්න මේ වාක්‍ය රටාව ඉගෙනගෙන ඉංග්‍රීසියෙන් කතා කරන්න උත්සාහ කරන්න. අන්න මෙවැනි අදහස් ඉංග්‍රීසියෙන් කියන තාලයයි මේ මොහොතේ ඔයා ඉගෙන ගන්න යන්නේ. Try to do it. මුලින්ම අපි කරන්නේ try to කියන phrase එක පාවිච්චි කරනවා. ඉන් පස්සේ ක්‍රියාපදයේ භාවිතා කරනවා. අදාළ ක්‍රියාවේ base form එක. Try to do it. ඒක කරන්න උත්සාහ කරන්න. ඒක නොකරන්න උත්සාහ කරන්න කියපුවාම අපි to do not to do බවට පත් කරනවා. To go not to go. To play not to play. Try not to do it. ඒක නොකරන්න උත්සාහ කරන්න. Try to understand. තේරුම් ගන්න උත්සාහ කරන්න. Try to understand this. මේක තේරුම් ගන්න උත්සාහ කරන්න. Try to understand me. මාව තේරුම් ගන්න උත්සාහ කරන්න. Try to speak. කතා කරන්න උත්සාහ කරන්න. Try to speak English. ඉංග්‍රීසි කතා කරන්න උත්සාහ කරන්න. Try not to laugh. හිනා නොවෙන්න උත්සාහ කරන්න. Try to be good. යහපත් වෙන්න උත්සාහ කරන්න. හොඳ වෙන්න උත්සාහ කරන්න. Try to be a good child. යහපත් දරුවෙක් වෙන්න උත්සාහ කරන්න. හොඳ දරුවෙක් වෙන්න උත්සාහ කරන්න. Try to be punctual. වෙලාවට වැඩ කරන්න උත්සාහ කරන්න. Try to work hard. මහන්සි වෙලා වැඩ කරන්න උත්සාහ කරන්න. Try to use this. මේක පාවිච්චි කරන්න ප්‍රයෝජනෙට ගන්න උත්සාහ කරන්න. Try to live happily. සතුටින් ජීවත් වෙන්න උත්සාහ කරන්න. As an adverb, normally we pronounce this word as happily, but the very correct pronunciation is happily, just like heavily. Try to be fluent in English. So my dear viewers, after learning this phrase, after learning all these things, you must always try to be fluent in English. That can be done by practicing regularly. So do stay with me. I'll teach you the best always. So thank you everyone. Bye for now. ළමයින්ට සහ වැඩිහිටියන්ට ව්‍යාකරණානුකූලව ඉංග්‍රීසි කතා කිරීම පුහුණුව කරනවා ඔන්ලයින් ක්ලාසස් ලෙස. එක කණ්ඩායමකට බඳු උගන්වන්නේ සිසුන් 10 දෙනෙක් පමණයි. මාසෙකට පැය 8ක් උගන්වනවා. මාසික ගාස්තුව ළමයින්ට නම් රුපියල් 2000ක් විතරයි. වැඩිහිටියන්ට රුපියල් 3000ක් විතරයි. දැන් මේක බැලු බැලමට ලොකු මුදලක් වගේ පේනවා. ඔයාම කල්පනා කරලා බලන්න කණ්ඩායමකට ඉන්නේ 10 දෙනෙක් පමණයි. එතකොට විතරයි පුහුණු වෙන්න අවස්ථාව තියෙන්නේ. පුහුණු වුණොත් විතරයි ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් වෙන්නේ. කණ්ඩායමකට එකතු වෙන්න අපහසු නම් ඒ සඳහා වෙලාවක් නැත්නම් Tamanට පහසු වෙලාවක් සූදානම් කරගන්න පුළුවන් මාත් එක්ක කතා කරගෙන. මාසෙකට පැය 6ක් ප්‍රැක්ටිස් කරනවා රුපියල් 10000ක් පමණයි පන්ති ගාස්තුව වෙන්නේ. මීට කලින් කතා කරේ අපි ඔන්ලයින් ක්ලාසස් ගැන. දැන් අපි කතා කරන්නේ නේවාසික කණ්ඩායම් පන්ති ගැන. සාමාන්‍ය පෙළ විභාගයෙන් පසුව උසස් පෙළ විභාගයෙන් පසුව එහෙමත් නැත්නම් වැඩිහිටියන්ට මේ පාඨමාලාවට සම්බන්ධ වෙන්න පුළුවන්. ඒත් එක කණ්ඩායමකට බඳ උගන්නේ 10 දෙනෙක් විතරයි. මේකයි විශේෂත්වය. කණ්ඩායමේ පිරිස අඩු වෙනකොට ඔයාට පුහුණු වෙන්න ලැබෙන පැය ගණන අවස්ථාව වැඩි. එහෙමනම් ඔබට නියත වශයෙන්ම ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්. මේ පන්තියේ විශේෂතා ගොඩක් තියෙනවා. ව්‍යාකරණ සමග කතා පුහුණුව දවසකට පැය 10ක්ම සිදු කරනවා. එහෙනම් හිතා ගන්න පුළුවන් නේද කොයිතරම් ප්‍රමාණයක් පුහුණු වෙන්න ඔබට අවස්ථාව දීලා තියෙනවද කියලා. ආහාර පාන සමග නවතැන් පහසුකම් සපයනවා. සම්පූර්ණ පාඨමාලා ගාස්තුව රුපියල් 75000ක් පමණයි. මේ ගාස්තුව කියනකොට මේක ලොකු මුදලක් විදිහට ඔයාට පේනවා. නමුත් අතිශයින්ම ප්‍රායෝගික වෙන්න. යථාර්ථයේ තේරුම් ගන්න. 75000 බෙදලා බලන්න දින 45න්. දිනකට ඔබ වැය කරන්නේ 1666ක් පමණයි. කන්න බොන්න අවස්ථාව ලැබෙනවා. ඉනුම් හිටුම් ලැබෙනවා. දවසකට පැය 10ක් ඉංග්‍රීසි කතා කරන්න පුහුණු කරනවා. දැන්වත් ඔබ ප්‍රඥාව අවදි කරගත යුතුයි. දැන්වත් ඔබ යථාර්ථයේ තේරුම් ගත යුතුයි. එහෙමනම් ඔයාගේ සැබෑ උවමනාව, සැබෑ කැමැත්ත
ඉංග්‍රීසි කතා කරන්න නම් ඔබ නියත වශයෙන්ම ඉංග්‍රීසි කතාව පුහුණු විය යුතුයි. ඔයාට තාමත් ඉංග්‍රීසි කතා කරන්න බැරි නම් වරද තියෙන්නේ ඔයාගේ අතේමයි. ඔයා හරි දේ හරි විදිහට තෝරගන්න දන්නේ නැතිකම නිසායි. මේක කිව්වට අමනාප වෙන්න එපා. නමුත් මේක නෙමෙයිද සත්‍යය. ඔබ ඉගෙන ගන්න ක්‍රමය වෙනස් කරන්න. ඔබට සුදුසුම පන්තියකට සහභාගී වෙන්න තරම් ඔබ ප්‍රඥාවන්ත විය යුතුයි. ඔයා මගේ පන්තියට සහභාගී වෙන්න අවශ්‍ය නැහැ. මොන පන්තියට සහභාගී වුණත් හොඳ ගුරුවරයෙකු යත්තේ කුඩා කණ්ඩායම් පන්තියකට සහභාගී වුණොත් ඔබට පුහුණු වෙන්න අවස්ථාව වැඩියෙන් ලැබෙනවා නම් ඔයාට අනිවාර්යයෙන්ම ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්. මේක තමයි පරම සත්‍යය. ඔබ එකඟ නම් මා සමග ඔයා මේ වීඩියෝව ඔයාගේ හිත මිතුරන් අතරේ ෂෙයා කරන්න. ඔයා ඊළඟ කණ්ඩායමට එකතු වෙන්න කැමති නම් අපිත් එක්ක 071 011 22 62ට දැන්ම WhatsApp පණිවිඩයක් යොමු කරන්න.